යෝ ආතල් දෝණි. ඒකම දේකොළ ටික පාවිච්චි කරන්න. සිංහල කර මගේ රපුන්සල්. මට තව නමක් තියෙනවා. මොකක්ද? බාබා ටිල්ලු. මාරිගා. උඹ නම් කැරියෙක් ඈ. මන් දන්නේ නෑ. ඒ යෝ ආතල් දෝණි ආතල්ද? මොකද්ද? ආතල් දෙන්න තමයි පුතේ සයිට් ආවේ. ආතල් දෙන්න තමයි. ට්‍රැක් ලන්තේ ගොබ්බේ උන්ගේ ගොබ්බ වීඩියෝ ටිකක් අරගෙන ඔන්න එහෙනම් අදත් ආවා ඕගොල්ලොන්ගේ අතරට මම. නොකැඩුණු කෙල්ලෝ 1000ක් අතර කැඩිච්ච කෙල්ලෝ තමයි සුපිරිම. හරි ලස්සනයි. Very good. මරව ගන්න එපා අපි. Facebook තාන හොඳින් මතක තියාගන්න ඕන. මරව ගන්න එපා අපි. බැරිම දේ කරවා දාලා. මේම දේක කොළවත් ලැබෙන්නේ නෑ. මුත්ති පුතලා තේ හදන්නේ නෑ. එකම තේ කොළ ටික පාවිච්චි කරන්න. කැරිම තේක. ඔව් ඒකත් ඇත්තනේ. වදින්නේ නෑ කියලා එකපාර ගුලි දෙකක් ආපු යාළුවා. ටකිට ටකිට වයන්නෝ සිංහල කරඬුව ගෙන එන්නෝ. ඩින් ඩින් මේ ඩිංගිරි ටකිට ටකිට වයන්නෝ සිංහල කරඬුව ගෙන එන්නෝ. මේ ඇක්සන්ට් එක බලවත් බඩ නෑ. සිංහල කරඬුව ගෙන එන්නෝ. අම්මෝ සින්දු අමතක කරා ගිය බංකෝ. ඒක ආතල් නෑ. අඩෝ මේක පොඩියක් කාලම බලපල්ලා. ආතල් නෑ. කළුවා වරෙන්කෝ වැඩක් පෙන්නන්න. කොණ්ඩෙ දිග ළමයෝ ඔයා මගේ රපුන්සල්. එතකොට මං ඔයාගේ ෆ්ලින්. ආදරය වෙනුවෙන් කරන්න පුළුවන් ලොකුම කැපකිරීම මොකක්ද? මට නම් ජීවිතේ වුණත් දෙන්න පුළුවන්. සර් මට ගමේ මිනිස්සු කියන්නේ විජේ කියලා. අපිට මොකද ඔය තමුසට විජේ තියා මොකා කිව්වත් තමුස කියනවා මේක කරන්න පුළුවන්ද බැයිද කියලා. මට තව නමක් තියෙනවා. මොකද්ද? පුකු මංචා. අයිප්ප පුකු මංචා. Back side. Back side පුකමන්තා. අඩෝ රියල් පුකමන්තා තමයි මූ මචං. නල්ල නමස්කාර. අඩෝ තට්ටුව දාලා ගන්න එපා. තට්ටුව දානවා. බාබා ටිල්ලු. මම තරක් බහින් චෝදම් මහවිය. වයිපන්දනාව වයිපන්දනාව වයිපන්දනාව. ආතල් ආතල්. ආදරේ දැනුණු තැන්වල මිනිස්සු හරි අසරණයි බං. මෙච්චර කාලයක් ඉන්දියත් එක්ක මගුල් නට නට ඊයේ දාලා තිබ්බේ ඒවා ෂෙයා කරගත්ත අරුන් බයිට් එකට අරගෙන කමෙන්ට් කරන පට්ට බලු පැත්ත. අර උගේ ට්‍රැක් ආයෙ පැනලද? දයිවේ දයිවේ දයිවේ. දම්වල් පොඩ්ඩක් බලලා මුව හදලා ගනින් ආයේ. ඔය ඉල්ලන කෙල්ලෙක් දීලා දාපන්. කවුද බං මුන්ට ෆෝන් දෙන්නේ? ඔය අතින් උඹලා තියෙන වාසනාවක් නෑ බං අපේ අම්මලා තාත්තලා මේ වගේ ගොම් පාන්න නැති එකට. අයියෝ. දයිවේ දයිවේ දයිවේ. කෙල්ලෝ බයයි රෑ හස්සෙක් කළුවරට. ගෑනු පිරිමි අදාළ නෑ දුන්නොත් අරිනවා මුළු පවුලටම. මාලිගාවත්තෙන් කාලා මොකද බං මේ? කාලා බලන්න. මාලිගාවත්. ආසයි. අනේ නිකන් පලයන් බං යන්න. ඒක ඇත්ත සීන් එක. අම්මට ඕන වෙලාවට කොච්චර කෝල් ගත්තත්. අම්මේ මේක බලනවා නම් අම්මට කොච්චර කෝල් ගත්තත් ඕන වෙලාවට අම්මා ආස කරන්නේ නෑ. අනේ නෑ නෑ කිව්වට තොපි ඔක්කොටම ලව් තියෙයිනේ. ඒ මං විතරයි තනිකඩ. මේ ඇත්ත බං, මේ රියල් පෝස්ට් මචං මේවා. ඇත්ත පෝස්ට්, සත්‍ය පෝස්ට් මචං මේවා. තොපේ ඔක්කොගෙම බොරුව. She was a fairy. අර බලලා බං. තෝගේ බෙල්ල ඉර වෙනවා ඇති බං. She was a අම්මෝගේ බෙල්ල ඉර වෙනවා ඇති මේ බං. අනේ බුදු අම්මෝ අයියෝ තොට පිස්සු. බුදු අම්මෝ. නටන අම්මට සිරි වෙන්නේ නෑ. ඒ එන්න තියෙන්නේ හොඳේ. උඹ අපේ යාළුවෙක් වෙන්න පුළුවන් හොඳේ. මට උක්කනවා. උඹ වැදිලා නෑ පොඩ්ඩක්වත් ඈ. ඔව් ඒ කපරියා බලපන් ඒ බලපන් කපරියා. ඒ බලපන් බබා කපරියත් එක්ක මේ වරේ ආතල් කපරියත් එක්ක කතා කරනවා බං. බය වෙන්න එපා. උඹට කවුරුවත් මෙතන ආතල් එකක් දෙන්නේ නෑ. ඇත්තම කතාව කිව්වොත් ඒක කපරිය කොහෙද බං? මූ උඹ නැට්ටෙන් ගහන්නත් චාමිකට කියපන් ඉන්නේ කියලා. නෑ හොඳේ බං. චාමික. උඹ මෙතන කෑ ගහන්න එපා, කෑ ගහන්න එපා. මොනවද බං බිව්වේ? ඒ උඹ නඩි පාරක් අදිනෝ. තන පාත්‍ය බල පාත්‍ය. බෙල්ලෙන් අල්ලගන්නේ. ඒ මියුට දාලා මියුට තලු දාලා මියුට තලු දාලා තලු කරපන්. නෑ නෑ කැරි කබරේ එපා, එපා, තලු. නඩි පාරක් බලපන් ඔන්න. උඹ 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 පිස්සුද බං? උඹට කවුරුත් එහෙම කරදරයක් කරන්න බැහැ. ඔහු නැට්ට හැරෙව්වා මේ බෑපන්. ඔන්න නැට් එක අල්ලගත්ත අරු. ඒ ඇඟ කර දාපන්. අර දාපන්. ඕ තමයි මිනිහා බං. අබ්බෝ. උඹ නම් කැරියෙක් ඈ. දලෝ බායි කියපන්. බායි කියපන්. ඔව් ඔව් ඔව්. ඒ ඔව් ඔව්. දලෝ දලෝ දලා බායි කියපන්. දලා මෙහෙ මෙහෙ. ඌ කරනවා දාලා. එතවා. දලෝ ඒ දලෝ මෙහෙ හරියා. බායි කියපන්. කැරි පිට්ටයක් ඇල්ලුවේ කබරේට ඌ ඈ. කබරේට කැරි පිට්ටයක් අල්ලලා අන්තිමට ඌට කරපු වැඩේ බලපන්. අම්මෝ. පින කතා කරන මේ මිනිහෝ. අවුරුද්දට අපේ ගෙදර ආපු නෑදෑයෝ ටික මාව දැකලා. අවුරුද්දට අපේ ගෙදර ආපු නෑදෑයෝ ටික මාව දැකලා. වලින් පුල් ආතල් එකක් දෙන්නේ. විහිළු වෙනයි මෙව්ව වෙනයි. ජීවිතේට සින්දුවක් කියා ගන්න බැරි යාළුවෝ සොත් දෙකක් විතර දාගත්තට පස්සේ. ඌ ලස්සනට කියලා අතර තමයි කන්නේ මචං. ගද ගද ගද. පොඩි වලං කඩේ හට්ටි මුට්ටි මී කිරි පැණි අට්ටි අට්ටි ඇට තලපු පිස්සු සිකෝ. ඩොලර් 70,000ක් නේද අර කොටේ උඩ රෝල් වෙන්නේ. ඒකත් ඇත්තනේ. කෙල්ලෝ ඔයාගේ අත් අකුරු වල ලස්සනයි. ඔයාගෙන් ලස්සනයි. කොල්ලෝ මොනවද බං උඹ ඔය ලියන්නේ? මං දන්නේ නෑ. මං දන්නෙත් නෑ. ලක්ෂයක් දීලා කරපු ඉංග්‍රීසි කෝස් එකේ ෆයිනල් ස්පීච් එක කරන මම. Good morning. I'm here in front of you because I'm not in the back. I'm standing here because I'm not sitting. Before I start my speech, I like to finish it. Good morning, ladies and gentlemen. බුදු ඉගෙන ගැන කියන්නේ නෑ, ලොවෙත් නැති වෙන්න. මම හතරේ කියලා සැලෙන්නේ නෑ. ඔය යකඩ නම් මුත්ත දිරනවා මම ප්‍රභා.. අරන් එන්නේ ගලන් උඩ තොට ඉන්න වෙන්නේ කට බලන් තෝ සූරන් කාපන් වලම් මල්ලි තෝ හෝදන්නේ අනුන්ගේ පීගන් තෝ බේර ගන්න ගැටේ ගන්නවා දැන් රස්තියාදු වටේ ගන්නවා මං අතේ ගන්නවා ඔබේ කටේ ගන්නවා ඔබ දන්නේ නෑ වගේ දැන් ඇටේ ගන්නවා. එකට දෙකක් ගොන්නු දෙන්නෙක් පාර මැද්දේ. දැකලා නෑනේ. ඔය එක ගොනෙකුයි ඉස්සරහා තා ගොනෙක් ගියේ. උන්ට තමයි ගොන්නු ගියේ. බොන් අරන් මට ඒ කිව්වේ පත්‍රේ පොත් දාද්දි. මං ඒ ඔය ඉනා මගේ කොටා. වාතල් නෑ කොටාට ගහන්න ඩයල් යන්න. God bless you කියලා එන්නම්. එහෙනම් guys අදට අපි වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එක සෙට් නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු නේ. එහෙනම් තෙරුවන් සරණයි.